හරි. දැන් හිතන්නකෝ බලන්න මට ඕනේ හරි. හිතන්න මං ගාව තියෙනවා මොකද්ද සර්වෝ මෝටර් එකක්. මේ සර්වෝ මෝටර් කියලා කියන්නේ මොකද්ද? මොකක්ද සර්වෝ මෝටර් එකක් කියලා කියන්නේ? හ්ම්? මෝටර් කියන එක දන්නව නේද? හ්ම්? මොකක්ද සර්වෝ මෝටර් එකේ සාමාන්‍ය අපි මේ මෝටරය අතර වෙනස? හ්ම්? කෝ කතා කරන්න බෑ. අර මේ පොඩි වීඩියෝ එකේ බලමු මේ මොකද්ද මේ සර්වෝ මෝටරයක් කොහොමද එතන වැඩ කරන්නේ කියලා. කට්ටිය සර්වෝ මෝටර දැකලා තියෙනව නේද? නැද්ද? හරි අපි සර්වෝ මෝටර කතාවට කලින් තව චූටි කතාවක් අපි බලාගමු. හරි අපේ මේ ඇඟි අපේ ඇඟ ගත්තොත් එහෙම හරි මම මෙහෙම නිකන් අඳින්නම්. අපේ ඇඟ ගත්තොත් එහෙම මේ අපේ නැමෙන තැන් තියෙනවා නේද? ඇඟිලි අත් කකුල් right. සාමාන්‍යයෙන් මේ අතක ඇඟිලි හරි අත හරි මේක එක තැන්වලින් නැමෙනවනේ මෙන්න මෙතනින් නැමෙනවා. මුඩින් නැමෙනවා. right මේ පහලින් නැමෙනවා මේ තැන්වලින් නැමෙනවනේ. එතකොට යා නැමෙන උපරිම ප්‍රමාණය කීයද? අංශක වලින් ගත්තොත් එහෙම. දැන් මෙහෙම අතක් තිබ්බොත් එහෙම මේ කෙලින් අත අපිට මෙහෙම නමාගෙන ඉන්න පුළුවන් නේ. එතකොට අපිට සාමාන්‍ය අතක් වෙනස් කරන්න පුළුවන් අංශ කීයකින් උපරිම? 180. අපිට බැරිද මෙහෙම තියෙන අත මේ පැත්තට හරවන්න? පුළුවන් සර්. නෑ මේ අත මෙහෙම තියෙන්නේ උඩ පැත්තට මේ අල්ල. බෑ. සාමාන්‍යයෙන් අපිට පුළුවන් උපරිම ගාණ තමයි 180. ඒ කියන්නේ 180ට වැඩිය අපිට හරවන්න හැකියාවක් නැහැ සාමාන්‍යයෙන්. අත 180කට වඩා හැරෙව්වා කියලා කියන්නේ මොකද්ද? මෙතනින් ඇත්තටම අනිවාර්යයෙන්ම මෙතනින් කඩාගෙන තමයි මේක හැරෙවෙන්නේ. අපේ ඇඟේ තියෙන ඕනම කොටසක් කියන්නේ මේ අත් එහෙම ජොයින්ට් මේ අස්ති වලින් හැදිච්ච ඒවා නමන්න පුළුවන් උපරිම ගාණ 180යි. මේ සර්වෝ මෝටර් කියන එක සර්වෝ මෝටර් කියලා කියන මෝටර එක මෙයාට කැරකෙනවා. මෙයා කැරකෙනවා මේ පැත්තට සහ මේ පැත්තට කැරකෙනවා. හැබැයි මේ කැරකෙන්නේ උපරිම කීයද? අංශක 180ක් විතරයි. ඒ කියන්නේ අපි මෙහෙම මෙන්න අපි නිකන් මෙහෙම අඳිමු මෙහෙම හිතමු. මෙන්න මෙහෙම අපේ එක පැත්තක් තියෙනවා. ඕක කැරකිලා මේ පැත්තට එනවා. මේ පැත්තට එනකන් එන්න පුළුවන්. ඒතකොට 180ක සීමාවක උපරිම එන්න හැකියාව තියෙන යාට. මොකටද? සර්වෝ මෝටර එකට. එතකොට මේකේ තියෙන විශේෂත්වය තමයි අපි සර්වෝ මෝටර එකට උපදෙස් දුන්නොත් එහෙම අපි කිව්ව අංශක 90ක් හැරෙන්න කියලා. එයා හරියටම අංශක 90න් අංශක 90ක් කියන්නේ මෙහෙමනේ. මේ ගානින් නතර කරනවා. සහ මෙයා දැන් ඉන්න පොසිෂන් එක එයාට මතකයි. එයා ඉන්නේ අංශක 90 කියලා. ඒතර මම කිව්වොත් එහෙම මේකේ තව චුට්ටක් වැඩි වෙන්න අපි කියමු තව 5ක් වැඩි වෙන්න 10ක් වැඩි වෙන්න එහෙම කිව්වොත් එහෙම එයාට ඒ හැකියාව තියෙනවා අවශ්‍ය අංශක ගාන ගෙනියන්න. හරිද? ඒත් එක්කම මම කිව්වොත් එහෙම එකපාරට 180ට යන්න කියලා එයාට පුළුවන් 180ට යන්න. සහ අපි කිව්වොත් එහෙම ආපහු බිඳුව කියන තැනට එන්න කියලා එයා ආපහු ආයෙ තිබ්බ තැනට එනවා. තිබ්බ තැන කියලා කියන්නේ බිඳුව කියන තැනට එන්න පුළුවන්. එතකොට ওই විදිහට තමයි සර්වෝ මෝටරයක් කියන එක වැඩ කරන්නේ. පැහැදිලිද?
සර්වෝ මෝටර තමයි අපි පාවිච්චි කරන්නේ ගොඩක් වෙලාවට අර මේ රොබෝවත් වගේ දේවල් හදන්න. ඒ කියන්නේ අපිට පුළුවන් ඕන නම් මොනවා කරන්නද? අතක් එක තැනකින් අල්ලලා තව තැනක තියනවා වගේ දෙයක් කරන්න. නේද? ඒකට අපිට ඒකට අදාළව අපි පාවිච්චි කරන්නේ සර්වෝ මෝටර කියන එක. අපිට මෝටර එකකින් මෙහෙම මේ අතට මොහොම කරකලා හරියන්නේ නැහැ නේද? මේ විදිහට කරකන්න අවශ්‍ය වෙන මොකටද? කාර් එක වගේ එකක්. කාර් එකක් වගේ එකක් අපි හැදුවොත් එහෙම කාර් එක ගමන් කරන්න බෑ. එතකොට මේක මේ පැත්තට හරි මේ පැත්තට හරි කැරකෙන්න ඕනේ. ඒ වැඩේට අපි මෝටර තමයි පාවිච්චි කරන්නේ. මේ සර්වෝ මෝටර කියලා කියන්නේ ඊට වැඩිය හාත්පසින්ම වෙනස් කතාවක්. එයා කරකන්න පුළුවන් උපරිම ප්‍රමාණය කීයද? 180යි. එයාට බෑ 360ක් නේද? අනිත් මේ පැත්තේ ඉඳන් මේ පැත්තට එන්න හැකියාවක් නැහැ. උපරිම එයාට යන්න පුළුවන් කීයද? 180යි. එතකොට 180ක 180ක් අතරේ ඕනම තැනකට එයාට ගිහිලා නතර වෙලා ඉන්න පුළුවන්. ඊට පස්සේ නතර වුණාට පස්සේ ආපහු මේ දැන් අපේ මේ වගේ මේ මෝටර වගේ නෙවෙයි මේක ඇතුලේ වෙනම ගියර් සෙට් සිස්ටම් එකක් තියෙනවා. මම පෙන්නන වීඩියෝ එක. ওই ගියර් සෙට් එකෙන් එයා කරන්නේ මේ අපි ගෙනියලා නතර වුණා නම් එතන ඉඳන් නතර කරගෙන ඉන්නවා. තද කරගෙන ඉන්නවා. ලොක් කළා වගේ. හරිද? ඊට පස්සේ ආපහු මේ අපි කමාන්ඩ් එකක් දුන්නාට පස්සේ තමයි මේක අනිත් පැත්තට ආපහු තිබ්බ තැනට හරි අපි කියන තැනට යන්නේ. හරිද? අපි චූටි වීඩියෝ එකක් බලමු. විනාඩි මෙතන ටිකක් ලොකු වීඩියෝ එකක් වගේ මට පෙන්නේ. හරි මේක ඉස්සලා බලන්න. මම ෂෙයා කරපු එක පේනව නේද? ඒකට ස්ක්‍රීන් එක. This is a servo motor. It's used in precision engineering applications, and it uses internal electronics as well as mechanical gears to achieve precise control. So we're going to learn how they work and also how to program one in this video, which is sponsored by Private Internet Access. You can get a 3-year subscription with 4 extra months for free for only $1.98 per month using the link in the video description. Their VPN service helps safeguard your online privacy and can protect up to 10 devices at a time to let you browse the web with increased anonymity. It works. A servo motor looks something like this. It converts electrical energy into mechanical energy. This type of motor is used for precise control, and we can connect different attachments to achieve this. We control the position of a servo motor by using a controller. So we often find it used in robotics and automation, and even for the steering of remote control cars. Are you a student who learns from YouTube videos or attends online classes? Usually, when we connect a DC motor to a power supply, it just rotates constantly, but a servo motor is different. These will not instantly rotate. Instead, these are sent signals which tell the motor exactly how far to rotate. Typically, the motor will rotate just 180 degrees, but we can get smaller or larger values. These are closed loop type. There's usually a pin inside to physically stop the motor rotating further. Some servo motors will not have this and are able to rotate the full 360 degrees. These ones are known as open loop type. Closed loop provides the best control, and these are more commonly used, so we will focus on this type in this video. On the side of the servo motor, we usually find a weight value. This is not the weight of the motor. It represents the torque of the motor, or how much force it can apply. හරි ඔකට පේනවා ඇති මේ මේක පොඩ්ඩක් වීඩියෝ එක බලා ගන්න. දැන් මේකේ සර්වෝ මෝටර් එකක් ගත්තොත් එහෙම ඇත්තටම මේක ඇතුලේ තියෙන්නේ මොකද්ද? ඒක ඇතුලේ තියෙන්නේ සාමාන්‍ය මෝටර් එකක් තමයි. හරි DC මෝටර් කියන එක තමයි තියෙන්නේ. මේ මෙතන තියෙන මෝටරේට අමතරව මෙතන තියෙනවා මොකද්ද? ගියර් සෙට් එකක්. මෙන්න මේ වගේ වීල් සෙට් එකක් තියෙනවා. සහ මේ ගියර් එකක් තියෙනවා. එයා කරන්නේ අපි කිව්වම ඒ කියන්නේ හරිම තැනට ගිහිල්ලා නතර කරන්න හැකියාව තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේවා කැරකිලා හරි තැනට යනවා. දැන් අපි ගොඩක් කලාවට ඔය මේ කාර් එකක් වගේ එකක් හදද්දි මේ වගේ එකක් හදද්දි දැන් අපිට ඕන වෙන හරවන්න නේද? කාගේද මයික් එකක් ඔන්න දින ඔෆ් කරගන්න. තමත්. හරි දැන් අපිට මේ කාර් එකක් වගේ එකක් අපි හැදුවොත් එහෙම අපිට මේක හැරවෙන්න එපා. ඉස්සරහට යනකොට හරවන්න ඕනේ. එතකොට හරවන්න අපි පාවිච්චි කරන්නේ මොකද්ද? ගොඩක් මේ දැන් මේ දෙකට මෝටර හයි කරන්න පුළුවන්.
මොකද්ද හරවන්න නම් අපි කරන්නේ මොකද්ද? සර්වෝ මෝටර් එකකින් තමයි ඒක මේ පැත්ත මේ පැත්තට හැරෙන්න මේ පැත්තට හැරෙන්න කියලා කියන්නේ. ඉතින් ඒකට අනිවාර්යෙන් අපි සර්වෝ මෝටරයක් තමයි පාවිච්චි කරන්න ඕනේ. ඊට අමතරව අපි ගත්තොත් එහෙම දැන් අපි මේ වගේ දැන් මේවා අපි ගත්තොත් එහෙම අපිට දැන් හරිම තැනකට අපි කියමු To තැනක achieve ඉඳන් this, හරි තැනකට we control the ගිහින් නතර position වෙන්න of a කියලා servo කියන්න motor by using a අපිට controller. කෙලින්ම So, we සර්වෝ often find මෝටරයක් it තමයි used in පාවිච්චි කරන්න ඕනේ. දැන් robotics and උදාහරණයක් දැන් මේ automation. වගේ එකක් ගත්තොත් එහෙම මෙතනින් ගිහිල්ලා මෙතන තියෙන එකක් අල්ලලා තව තැනකට ගිහිල්ලා තියන්න එහෙම කියලා කිව්වොත් එහෙම මේවා මේක මේ තැන් වලින් නැමෙන්න එපා. දැන් අපි අතක් ගත්තොත් එහෙම අත නැමෙනවනේ. ඒ වගේ එක එක තැන් වලින් නැමිලා මේ වැඩේ වෙන්න කියලා කියන්න නම් අනිවාර්යෙන් මේ තැන් වලට සර්වෝ මෝටර්ස් තමයි පාවිච්චි කරනවා. දැන් මෙතන ගත්තොත් එහෙම මේ බලන්න මෙතන තියෙන එක සර්වෝ මෝටර එකක්. මෙතන මේ කොටසට තව සර්වෝ මෝටරයක් තියෙනවා. සහ මෙතෙන්ට තව සර්වෝ මෝටරයක් තියෙනවා. එතකොට මේ ටික එයාට 180 නෙවෙයි ඊට වැඩිය ප්‍රමාණයක් ඕනනම් දැන් කරන්න පුළුවන්. මොකද මේ කෑලි දෙක තුනක් සම්බන්ධ වුණාට පස්සේ ඒ හැකියාව තියෙනවනේ. හරි. රයිට්. ඔහොම තමයි ඔය මේ සර්වෝ මෝටරයක සාමාන්‍යයෙන් වෙන ක්‍රියාවලිය. එතකොට දැන් වෙන හැටියට දකින්න ඇති මෙන්න මේම සර්වෝ මෝටර වර්ග දෙකක් තියෙනවා. එකක් ක්ලෝස් ලූප් කියන එක සහ Goblet motor rotating further. Some servo motors will not Open have loop. this and are able ක්ලෝස් ලූප් ඕපන් ලූප් කියලා. එතකොට ක්ලෝස් ලූප් තමයි අපි සාමාන්‍ය ගියර් මෝටර් කියන එක තියෙන්නේ. සෝරි මේ සර්වෝ මෝටර් කියන එක තියෙන්නේ. ඕපන් ලූප් කියන එක කියලා ගන්න ඕනේ. එහෙම නැත්නම් මේක ඇතුලේ මේක ගලවලි වෙලා මේක ඇතුලෙත් මේ තියෙන මේ දැතිරෝධ ගලවලා එහෙට මෙහෙට පන්නලා මෙහෙම හදාගන්න හිම හැකියාව තියෙනවා. ඒක තමයි ඇත්තටම මේ කරලා තියෙන්නේ. දැන් මේක එහාට පැත්තට කැරගෙන එක නතර කරන්න පුළුවන් නතර කරලා තියෙන්නේ මේක ඇතුලේ කෑල්ල අයින් කරලා මෙහෙම හදන්න පුළුවන්. හැබැයි එහෙම මෙහෙම හැදුවා කියලා මේක ඇත්තටම මේ පාවිච්චි කරන්න ප්‍රැක්ටිකල් නැති එකක්. ඒ කියන්නේ අපිට කවදාවත් ඕන වෙන්නේ නැහැ කිසිම උපකරණයක් මේ 360ක් කරකන්න ඕන වෙන්නේ නැහැ. එහෙම කරකන්න ඕන වෙන්නේ මොනවද? අපි 360ක් කරකන්න ඕන වෙන්නේ නැහැ. එහෙනම් අපේ ඇඟෙත් අපි දැන් අපි ස්වභාවයෙන් නිර්මාණයන්නේ නේද? එහෙනම් අපේ අතුත් මේ 360ක් වෙනකන් කරකන්න පුළුවන් වෙන්න. එහෙම දීලා නැහැනේ. කරකන්න දීලා නැත්තේ එහෙම අවශ්‍යතාවයක් නැති හින්දා. ඒ කියන්නේ 180 තමයි උපරිම ඇත්තටම යන්න අවශ්‍ය සාමාන්‍යයෙන්. 180න් එහා යෑමේ අවශ්‍යතාවයක් නැහැ හරියට අපි හොයලා බැලුවොත්. හරි? දැන් මේ කතාවන් කියන්නේ ඔය කට්ටිය දැන් මේ හැමදේම මේ දැන් මේවා හදලා තියෙන්නේ මේ අපේ ඇඟවල් ගැන අපේ දැන් මේ මෙහෙම අවශ්‍යතාවයක් දැන් මෙතන මේ 360 හදන්න නෙවෙයි අතරම පාවිච්චි කරන්නේ අපි ක්ලෝස් ලූප් තමයි අපි පාවිච්චි කරන්නේ ඕපන් ලූප් අපි පාවිච්චි කරන අඩුයි සහ සර්වෝ මෝටර් ඕපන් ලූප් එනවත් අඩුයි. ඒ කියන්නේ එහෙම එන හොයලා බලලා මේ ලොකු ගේමක් දීලා තමයි ගන්න වෙන්නේ මේ ඕපන් ලූප් එක. ක්ලෝස් ලූප් තමයි සාමාන්‍යයෙන් තියෙන්නේ. අපි ඇයි ක්ලෝස් ලූප් පාවිච්චි කරන්නේ කිව්වොත් එහෙම අපේ ශරීරය ගත්තොත් 180ට එහා හැරවෙන කිසිම එකක් නැහැ. එහෙම හරවන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හරි? ඒක ස්වභාවයෙන්ම 180 ඇති ප්‍රමාණය. හරි? ඒක තමයි ඒක පාවිච්චි වෙන්නේ. මේක ඇතුලේ ගත්තොත් එහෙම මේක සාමාන්‍යයෙන් මේ විදිහට මේ පැත්තට එහෙම කැරකෙනවා. ඊට අමතරව මේකට බරක් කියලා දෙයක් තියෙනවා. එතකොට දැන් අපි සර්වෝ මෝටරයක් ගත්තාම ඒක යා කියනවා 5 කිලෝග්‍රෑම් හරි 10 කිලෝග්‍රෑම් හරි ඔන්න ඔය විදිහට කිලෝග්‍රෑම් ගාණක් කියලා තියෙනවා. ඒතකොට ඒ කිලෝග්‍රෑම් ගාණෙන් කියන්නේ යාට පුළුවන් උපරිම අල්ලන් ඉන්න පුළුවන් බර. දැන් අපි සාමාන්‍යයෙන් මේ වගේ එකක් දැන් අපි කියමු මේ වගේ එකක් අපි නට්ටයක් කරකනවා කියලා ඉවරලා. නට්ටේ කරකන්න නම් අපි මොකද කරන්න ඕනේ? මේ පැත්තෙන් බලයක් දෙන්න ඕනේ. එතකොට මේ දෙන බරක් නෙමෙයි දෙන්නේ අතරම. මේ බර ඒක ගැලවෙන්න කිලෝග්‍රෑම් ගාණක් ඉස්සරම දෙන්න ඕනේ. ඉතින් ඒ වගේම තමයි මේකෙත්. මේක දැන් මෙයාට පුළුවන් මොන හරි දෙයක් උස්සනවා කියලා හිතන්නකෝ. එතකොට එයාට පුළුවන් මේ මොකද්ද 5 කිලෝග්‍රෑම් ප්‍රමාණයක් කිසිම ප්‍රශ්නයක් නැතුව උස්සන්න පුළුවන්. දැන් අපි මේක ගත්තොත් එimhe 100 කිලෝග්‍රෑම් තියෙන සර්වෝ මෝටරයක් ගත්තොත් එimhe එයාට පුළුවන් 100 උස්සන්න. හරිද? 100 කියන්නේ ඒ වගේ බරක් තියෙන වස්තුවක් අපිට චලනය කරන්න හැකියාව තියෙනවා. අපි කියමු මේ වගේ එකක් කරකන්න ඕනේ කියලා. හරි මොකක් හරි යම් කිසි දෙයක් උස්සන්න ඕනේ කියලා හිතන්නකෝ. එතකොට මේකෙන් තමයි අපි ඒක තීරණය වෙන්නේ කොච්චර ප්‍රමාණයක් උස්සන්න පුළුවන්ද කියන එක. එතකොට ඒක සාමාන්‍ය සර්වෝ මෝටරයක් ගත්තාම ඒ සර්වෝ මෝටරේ ඒකේ කොච්චරද කියලා ගහලා තියෙනවා. This small motor has a rating of 9 grams.
This larger one has a rating of 25 සාමාන්‍ය මේ සර්වෝ මෝටර්ස් ප්‍රමාණ තියෙනවා මේකේ ගහලා තියෙනවා ග්‍රෑම් කීයද කියලා. ඒ කියන්නේ මේ මෝටරේ ප්‍රමාණය තමයි මේ තියෙන්නේ. ඊට අමතරව තියෙනවා එයාට කොච්චර බරක් උස්සන්න පුළුවන්ද කියලා. kilograms. This is how much force the servo motor can apply to a lever. We normally find this measured in kilograms, centimeters, or ounce inches. What does this mean? Well, for example, this servo motor is rated for 25 kilograms. So at 1 centimeter from the shaft, it can support 25 kilograms. But at 2 centimeters, it can only support 12.5 kilograms. හරි. මොකද්ද මේ කතාව? මේක චූට්ට බලන්න. දැන් මේක මේ මෙතන අපි මෙන්න මෙහෙම ලිවර් එකක් දාලා රයිට්. මෙයා කියන මොකද්ද කිලෝග්‍රෑම් 25ක් බර උස්සන්න පුළුවන් කියලා මේ So උත්තර at 1 ගත්තොත් centimeter from the shaft, මේ ෂාෆ්ට් එක කියන්නේ මෙන්න මෙතන ඉඳන් මෙතෙන්ට කිලෝ සෙන්ටිමීටර් එකක් ඇතුළත බර උස්සන්න පුළුවන් කිලෝග්‍රෑම් 25ක්. හරි. දැන් අපි මේ මොනවද මේ අපි මේකට හයි කරා කියනවා මෙන්න මේ වගේ එකක්. හරි. මේ සර්වෝ මෝටර එක කැරකෙන කෑල්ල කියමුකෝ මේක අපි මේ වගේ දිගට දැම්ම කියමුකෝ මේක. හරිද? දැන් දිගට දැම්මහම ඔය කටි දන්නවා මේ අපි මේකේ බරක් එල්ලුවොත් මේ ඈතට කරලා බරක් එල්ලුවොත් එහෙම මේක මේ පැත්තට ගේන්න ලොකු බලයක් යොදන්න ඕන. නේද? දැන් මේ ළඟ තිබ්බොත් එහෙම අපිට පුළුවන් මේක උස්සලා ගන්න, ටක් ගාලා ගන්න. ඒ වගේ කතාවක් තමයි මෙතන තියෙන්නේ. අතන මෙතන මේ පළවෙනි අපි සෙන්ටිමීටර් 25 ඇතුළත යාට පුළුවන් මොනවා ගන්න 25 කිලෝග්‍රෑම් ප්‍රශ්නයක් නැතුව ගෙනියන්න පුළුවන්. දැන් මේක ඈතට යන්න එයාට ඒ ප්‍රමාණය ගෙනියන්න බෑ. අපි කිව්ව තව චුට්ටක් ඉස්සරහට ගියාම එයාට පුළුවන් ඒකෙන් භාගයයි. අපි මේක ඔය විදිහට භාගයයි ඊට පස්සේ ඔය විදිහට තේරෙනවා. රයිට් මේක බලමු මේ වීඩියෝ කතාව. it can support 25 kilograms. But at 2 centimeters, it can only support 12.5 kilograms. හරි ඔය කතාව තේරෙන්න ඕනේ. දැන් ඕක මේකෙන් කියන්න දෙයක් නැහැ. අපිට ඕන දැන් අපිට තේරෙන්න ඕනේ අපි වස්තුවක් ඕනම දෙයක්. අපි කියමු දිග කෝට් එකටයි බරක් අපි ග්‍රෑම් 100ක් කියලා. ග්‍රෑම් 100 කියන්නේ කිලෝ එක නිකන් කෝටුවක දිග කෝටුවක අයිනේ මේ එල්ලුවොත් එහෙම කිලෝ එක බරක් අපිට ඕක උස්සන්න බෑ ඇත්තටම. දිග වැඩි වෙන්න උස්ස ගන්න බෑ අපිට. හරි. හැබැයි ඕක ළඟදීදී චුට්ටක් ළඟදීදී අපිට ලේසියෙන් කරන්න පුළුවන්. ඒක තමයි මේකේ කතාව. දැන් අපි මේක ඉස්සරහට යන්න මෙයාට උස්සන්න පුළුවන් බර ප්‍රමාණය අඩුයි. හරි. දැන් ඒක ප්‍රැක්ටිකලි ඔය කට්ටිය ඕක ඕනනම් කරලා බලන්න පුළුවන් මොනවද? හාල් 5 කිලෝ 5 හාල් එකක් හරි කිලෝ 10 හරි අර මල්ලකට නිකන් කොස්ස දාන්නකො කොසු මිට දාලා උස්සන්න බෑ. ඈත ටිකක් දිගට දාලා බලන්න ළඟට දාලා බලන්න මැදට දාලා බලන්න. ඒකට සාමාන්‍යයෙන් ඈතට දැම්මට පස්සේ අපිට උස්ස ගන්න බෑ. ඒ වගේම තමයි මේ සර්වෝ මෝටර එකේ. අපි මේක ඉස්සර යන්න මේ ඉස්සරහට යන්න අපි මෙතන මේ කිලෝග්‍රෑම් 25ක් උස්සන්න පුළුවන් කියලා අපි හිතාගෙන හිටියට මේ මෝටරේට උපරිම හැකියාව තිබ්බට ඉස්සරහට යන්න ඒ ප්‍රමාණය බරක් උස්සන්න බෑ. ඒක තේරෙනව නේද ඔය කට්ටිය? ඔව් සර් මේ එතකොට සර් මෙහෙම දෙයක්කුත් වෙනව නේද සර්? මොකද්ද? දැන් නංගින් තිබ්බම සර් ඒක තියෙන තැන වෙනස් කරන්න පුළුවන් ඒ දුර ප්‍රමාණය අඩුයිනේ අර ඈතින් තිබ්බම ගොඩාක් වෙනස් කරන්න පුළුවන් දුර. ඔව් දැන් මේ ප්‍රශ්නේ පුතේ ඒක නෙවෙයි. ඔව් ඒක හරි. දැන් එතකොට අපි මේක මේ සර්වෝ මෝටරයක් ගන්නකොට අපි මේක උස්සන්න පුළුවන් කිලෝග්‍රෑම් ගාන ගැන අයිඩියා එකක් තියෙන්න ඕනේ. සහ මේක දික් කරන්න අපි මේක අපි දැන් ඔයා නිකන් මේක සරලව ඔයාට ඔය කටට දැන් අත්දා බලන්න පුළුවන්. ගෙදර ගේන හාල් මුට්ටයක් ගන්නකෝ. 25 10 නෙමෙයි 5 හරි පොඩි 5 මිටියක් ගන්නකෝ. ඕක නිකන් අතින් උස්සන්නකෝ. නිකන් අතින් බිම තියෙන එක අතින් උස්සපුවාම අපිට උස්ස ගන්න පුළුවන්. හරිද? ඕක තව කොස්සේ මිටේ අයිනට නෙමෙයි මැදට දාලා උස්සන්නකෝ. ඒත් උස්සන්න පුළුවන්. අයිනට දාලා උස්සන්නකෝ.
ඒ කියන්නේ දිගට අයිනෙම දාලි වල උස්සන්න try කරන්න උස්සන්න බෑ. තව චුට්ටක් ඈතට ගියොත් එහෙම තව අපි අඩු ගාණක් ගියාම අපි අර කිලෝග්‍රෑම් ගානම තියෙන්නේ බර වෙනස් වෙලා නැහැනේ. බර වෙනස් වුනේ නැති වුණාට මොකද ප්‍රශ්නේ? අපිට ඒකට වැය කරන්න ඕන ශක්තිය ඊට වැඩිය අවශ්‍යයි. ඒකයි ප්‍රශ්නේ. දැන් එතකොට අපි මේ වගේ අපි කියමු රොබෝ අතක් හරි මොනවා හරි දෙයක් අපි හදන්න යනවා නම් මේ අපි මේ ගන්න මෝටරේ කොච්චර බලයක් යාට යොදන්න පුළුවන්ද කියන එක අපි හිතන්න ඕනේ. හරිද? ඒත් එක්කම අපි මේවා දිගට දැම්මොත් එහෙම මේ මෙතන අපි තේරුම් ගන්න ඕනේ මේ මෙතෙන්දී යාට කොච්චරද? අපි කියමු මෙතන 5යි නම් කිලෝ 5ක උස්සන්න පුළුවන් කියලා. අපි මේක අඟල් ගාණක් මෙච්චර ගියාම ඈතට ගියාම මෙයාට උස්සන්න පුළුවන් උපරිම බර කොච්චරද කියලා අපිට ඔළුවේ තියෙන්න ඕනේ. ඒ කියන්නේ මෙතනින් මේ මැනලා අපි අදහසක් ගන්න ඕනේ. ඒක ගන්න නැතුව මේකට ගැලපෙන්නේ නැති ප්‍රමාණයේ මෝටර ටිකක් ගෙනල්ලා හයි කරගෙන ඉවරලා අපිට මේ වැඩ කරන්න බෑ. පැහැදිලිද කතාව? හරි. And at 3 centimeters, it can only support 6.25 kilograms. We can find more information on the datasheet. In this example, we see it can be connected to a supply. දැන් මේවා මේ ඔය කට්ටිය දැන් මේවට තියෙන වෙනම data sheet කියලා දෙයක්. දැන් අපි ඕනම අපි sense එකක් ගත්තත් දැන් අපි මේ වගේ එකක් ගත්තත් processor එකක් සල්ලි දීලා ගත්තත් මේ හැම එකකම data sheet කියලා එකක් තියෙනවා. data sheet එකක් කියලා කියන්නේ එයා කියන මෙච්චර කරන්ට් එකක් ඕනේ මේකට මෙච්චර කිලෝග්‍රෑම් ගානක් තමයි මෙයාට උස්සන්න පුළුවන්. අන්න ඒ වගේ කතා ටික මේකේ සටහන් කරලා තියෙනවා. දැන් අපි සටහන් කරලා කියන්නේ ඕකේ print කරලා නැහැ. අපිට දැන් අපි සර්වෝ මෝටරයක් සල්ලි දීලා ගත්තට පස්සේ සර්වෝ මෝටරයක් විතර නෙවෙයි අපි ඕනම ඔය ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකක් ගත්තට පස්සේ ඕකට data sheet එකක් කියලා එකක් තියෙනවා. ඒකෙන් තමයි අපි දැනගන්නේ. දැන් සමහර වෙලාවට මේ වගේ මේකනේ අපි කිමු මොන හරි අමුතු සෙන්ස් එකක් ගත්ත කියලා ඒකේ සමහරට පින් 3-4ක් තියෙයි. 3-4 නෙවෙයි කීපයක් වැඩියෙන් තියෙයි. එතකොට ඒකේ මොනවද වෙන්නේ කියලා අපි දන්නේ නැත්නම් ඒක අපි Google කරලා ඒ data sheet එක හොයා ගන්න ඕනේ. sheet එක හොයාගෙන තමයි අපි ওই වැඩේ කරන්නේ. හරිද? දැන් මේවා මේකෙන් මේ වගේ data sheet එකක් අරගෙන මෙයාට කොච්චර බරක් උස්සන්න පුළුවන්ද මේ හැම දෙයක්ම අඳුර ගන්න තේරුම් ගන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි කරන්නේ. Or between 4.8 and 7.2 volts. Well as the is with the torque rate. When we look at a servo motor, we see the main housing with the electrical connections entering the side. In this case, the red wire is the positive voltage wire. The brown. දැන් මෙන්න මේකේ වයර් තුනක් සම්බන්ධ වෙලා තියෙනවා. ඔයකට දන්නවා වයර් දෙකක් ඇයි කියලා. දෙකක් ඇයි අනිත් එක මොකටද කියලා. දෙකක් තියෙන්නේ මේකේ පොසිටිව් නෙගටිව් ධන ඍණ එකට සහ තව වයර් එකක් තියෙනවා මොකටද? සිග්නල් එක දෙන්න. ඒ කියන්නේ කරන්ට් එක දුන්නාම මෙයා වැඩ කරන්නේ සර්වෝ මෝටරේට කරන්ට් එක දුන්නා කියලා ධනයි ඍණයි දුන්නා කියලා මෙයා කරකන්නේ නැහැ. කරකන්න කියලා අපි සිග්නල් එක දෙන්න ඕනේ. සිග්නල් එකෙන් තමයි ඒක කරකනවද නැද්ද කියලා තීරණය කරන්නේ. කොච්චර ප්‍රමාණයක් හැරවෙන්න ඕනද කියලා තීරණය කරන්නේ. දැන් ඔකට දන්නවා සෙන්ස් එකත් එහෙමනේ. ඕනම සෙන්ස් එකක් ගත්තොත් එහෙම ධනයි ඍණයි ඉස්සරම දෙන්න ඕනේ. එතකොට තමයි ඒක ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නෙ. හැබැයි ක්‍රියාත්මක වෙලා පටන් ගත්තා කියලා ඒකෙන් අවුට්පුට් එක ගන්න වෙන වයර් එකකින් නේද? ඉතින් මේ කතාව තේරුම් ගන්න. අනිත් කතාව තමයි මේ සර්වෝ මෝටර වල මේ කලර් කෝඩ් එකක් තියෙනවා. දැන් මේ සමහර දැන් අපි සර්වෝ මෝටරයක් ගත්තට පස්සේ මේකේ වයර් එකක් එළියට එනවනේ. ඒ වයර් එක අතර ගත්ත ගමන් මේකේ නම් මොකද්ද? රතු පාට තියෙන පොසිටිව් මේ අලු පාටට වගේ තියෙන්නේ නෙගටිව් එක සිග්නල් වයර් එක මේක. ඕක හැම වෙලාවෙම පොදු නෑ. හරි? එතකොට ඔයකට මේ වයර් එකක් දැක්ක ගමන් මේකට කරන්ට් එක හයි කරන්න යන්න එපා. මේ පාටින් මේක නම් ඉතින් අපිට දැන් මේක නම් තේරුම් ගන්න පුළුවන් මේකේ ගොඩක් අය වගේ සිග්නල් එක තියෙන්නේ එක පැත්තකට වෙන්න. වයර් එක එක පැත්තකට වෙන්න තමයි සිග්නල් එක තියෙන්නේ. ඍණ එකක් තියෙන්නේ ගොඩක් වෙලාවට එක පැත්ත අයිනකට වෙන්න ගොඩක් වෙලාවට. හරි? දැන් සර්වෝ මෝටර නම් අනිවාර්යෙන් එහෙම තමයි. සමහර ගොඩක් ඩිවයිස් වල වයර් එකෙන් අපි එක පැත්තක අයින ගොඩක් වෙලාවට සිග්නල් එක තියෙනවා එක පැත්තක අයිනක නෙගටිව් එක තියෙනවා. කොමන් ඒක නිකන් ඒ වගේ වෙන්න පුළුවන්. හැබැයි ඒක අනිවාර්ය නෑ. හරි? ඒ හින්දා එතන ගැටලුවක් තියෙනවා. කට්ටිය එක දැක්ක ගමන් මේකට කරන වයර් හයි කරන්න යන්න එපා. මෙතනින් තේරුම් ගන්න මේ ධන ඍණ සහ සිග්නල් මොකක්ද කියන එක මේක දිහා බලලා තේරෙන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම Google කරලා බලලා
මේ වයර් ටික බලන්න. දැන් අපි සාමාන්‍යයෙන් මම නිකන් ඔය කටිය පෙන්නුවොත් එහෙම wire is the ground, රයිට් මේ එක එක වගේ එක එක විදිහට තියෙන්නේ. පාට එහෙම එකෙන් එකට වෙනස් ඈ. සමහර ඒවා වගේ තියෙන මේ කළු රතු කහ. එතකොට මේක නම් කෙලින්ම අපිට අඳුර ගන්න පුළුවන්. කළු කියන්නේ නෙගටිව්, අනිත් එක පොසිටිව්, කහ කියන්නේ මොකක්ද සිග්නල් එක. දැන් මේකේ ගත්තොත් එහෙනම් මේකේ රතුයි අලු පාටයි නිකන් කහ පාට හුරු පාටක් තියෙනනේ. මේ එක එක වගේ තියෙන පාටවල් වෙනස්. හරි. එතකොට මේ ඒක හරියට තේරුම් ගන්න. ඒ කියන්නේ ඒක හරියට හොයලා බලලා තමයි මේ කරන්නේ. දැන් මේ බලන්න මේකේ තියෙන මේ පාට තුනකින් තියෙන්නේ මෙතන. ඒ කියන්නේ මේ මෙහෙමත් තියෙනවා මෙහෙමත් තියෙනවා මෙහෙමත් තියෙනවා. හැබැයි ගොඩක් වෙලාවට ප්ලස් එක මැද ඉන්නේ සහ මොකද්ද? මයිනස් එක එක පැත්තක. අයිනට සිග්නල් එකත් එක පැත්තක තියෙනවා. එතකොට අපිට මේකෙන් තීරණය කරන්න පුළුවන් මේ මැද එක අඳුරගත්තට පස්සේ මැද එක ධන කියලා අපි තේරුම් ගත්තට පස්සේ එක්කෝ එකක් සිග්නල් එක අනිත් එහෙම නැත්නම් අනිත් එක ඍණ නේද? ඒක එහෙම අඳුර ගන්න පුළුවන්. හැබැයි හොඳම වැඩේ තමයි මේක ගත්ත ගම දැන් සමහර මේ බලන්න මේකේ තියෙන සුදු පාට. මේක සුදු එක සිග්නල් එක මේකේ. ඒ වගේ මේකින් එක පාටවල් වල ප්‍රශ්න තියෙනවා. ඒක කොමන් නෑ. ඒ හින්දා මේක දැක්ක ගමන් මේ වයර් හයි කරන්න එහෙම යන්න එපා. හරි? and the orange wire is the pulse width modulation signal wire. These colours do vary by manufacturer. On the top, we find a small splined gear. We can connect various attachments to this to make use of the rotation. Inside the unit, we first find a number of gears, and these are supported by some bearings. On one side, we have the output, and on the other side, we have the input. The input is connected to a DC motor, which will drive the gears. This setup is known as a compound gear train. The gears are arranged in this way to ensure a compact design. The motor has a high rotational speed but a low torque, so the gears help convert this into a low speed but high torque output. In this example, there is an 11-tooth pinion gear on the motor. This connects to a 61-tooth gear, which is directly joined to a 12-tooth gear. This connects to a 48-tooth gear, which is directly connected to a 13-tooth gear. This connects to a 47-tooth gear, which is joined to a 13-tooth gear. And this connects to the final gear, which has 42 teeth. So, for this example, using some arbitrary numbers, if the input was 259 RPM with 1 Newton meters of torque, then the output would be 1 RPM but 259 Newton meters of torque. Therefore, we have converted high speed, low torque into low speed, high torque. There are losses which I've purposely ignored for this example. We have covered how to calculate this in our previous video on gear trains. Do check that out, links down below. The DC motor is connected to a small circuit board inside the unit. This controls the rotation of the motor as well as the direction of rotation. Also connected to the circuit board is a potentiometer. This connects to the output gear of the servo. This is just a variable resistor. As the final gear rotates, it rotates the potentiometer, which changes the resistance, and the circuit board reads this to know the position of the output. Let's see how this works. But first, where have you seen these motors used, or what would you use them for? Let me know in the comment section down below. A controller sends a signal to the servo motor, which determines which position it should rotate to. The controller could be something like an Arduino, or even a simple servo tester. This is a pulse width modulation signal, which means it sends pulses of voltage down the wire. The width of the pulse can be varied. It's similar to if we pressed a switch to turn a light on and off. The longer we press the switch, the longer the pulse of electricity. These pulses are sent every 20 milliseconds, so we have around 50 pulses per second, or 50 hertz. We can use an oscilloscope to see these pulses,
For example, this is the signal sent by an Arduino, and this is the signal sent from the servo tester. The width of the pulse determines the position of the servo. If we send a wide pulse, the servo moves to the left. If we send a small pulse, it rotates to the right. We can move to any position between these 2 points by simply changing the width of the pulse. As long as the pulse remains the same, the motor will hold its position. As soon as there is a change, the servo motor moves. We can see here that when I rotate the dial on the servo tester, it's changing the width of the pulse, and the servo motor's position changes to align with this signal. As I increase the voltage for the power supply, the height of the pulse also changes, but the position of the motor remains the same. If we use an Arduino board, we can run a program to control the position, or we can even use a potentiometer to control the position manually ourselves. We will learn how to build this later on in the video. The signal enters the servo's circuit board and is converted to a voltage. It passes through a comparator and then to a motor driver. The motor driver controls the rotation of the DC motor. It uses an internal H-bridge circuit to control the direction of rotation, either clockwise or counterclockwise, to get to the required position. This rotation causes the gears to rotate, which causes the final gear and servo arm to also rotate. Connected to the final gear is the potentiometer. You might recognize a potentiometer to look more like this. They essentially work exactly the same. හරි අදහසක් ආවද? So ඔය විදිහටම නේද අර washing machine එකේ තියෙන්නේ? washing machine එකේ මොකක්ද තියෙන්නේ? මම දෙපැත්තට කරගෙන. ඒකේ නම් තියෙන්නේ servo motors නෙවෙයි. නෑ ඒ විදිහටනේ gear system එක හදලා තියෙන්නේ. ඔව්. ඒක ඒකේ යටම ගත්තොත් එහෙම ඒකේ යටත් ඔය දෙපැත්තෙන් කැරකෙන වීල් වගේක් තියෙනවා නේද? හරි අද අපි මෝටර ගැන පොඩ්ඩක් බලමු. This is a stepper motor. It's a type of electrical motor which can be precisely controlled. So we're going to learn the basic types and how they work in this video, which is sponsored by Danfoss Climate Solutions. If you want to see a refrigeration, you can see the CCM. හරි servo motor කියන එකයි stepper motor කියන එකයි වෙනස්, right? ඒකට energy into mechanical movement. It supplied DC electricity in a certain controlled sequence, which causes rotation. The rotation... Right. Stepper motor එකක් මොකක්ද stepper motor එකේ වෙනස? servo motor එකයි stepper motor එකයි ගත්තොත් එහෙම stepper motor එක ඒක කැරකෙනවා 180 නෙවෙයි, right? රවුමටම කැරකි තියෙනවා. හැබැයි අපිට කියන්න පුළුවන් කොච්චර වට ගානක් කැරකෙන්න ඕනද කියලා. ඒක තමයි මේකේ විශේෂත්වය. අපිට servo motor එකේදී අපිට කියන්න පුළුවන්නේ අංශක 90ට යන්න 65ට යන්න 180ට යන්න කියලා අපිට කියන්න පුළුවන් වගේම මේකේදී අපිට කියන්න පුළුවන් මොනවද වට කීයක් කැරකෙන්න ඕනද කොච්චර ස්පීඩ් එකකින් කැරකෙන්න ඕනද අන්න ඒ දේවල් අපිට කියන්න පුළුවන් ස්ටෙපර් මෝටර් එකෙන් අපි ගොඩක් වෙලාවට මේ ඔය කාර් එක වගේ දෙයකට ගත්තාම ඔක කොච්චර වේගෙන් යනවද යන්න ඕනේද කොච්චර වට ගානක් කැරකෙන්න ඕනද කොච්චර ගානක් ගිහින් නතර වෙන්න ඕනද අන්න ඒක කියන්නේ අපි ස්ටෙපර් මෝටර් පාවිච්චි කරලා right අපි මේක පොඩ්ඩි චුට්ටක් බලමු can be continuous in either the forwards or reverse direction, or we can control the rotation in small steps for high precision control. The motor can even stop at a desired point and hold this position. මේක අනිත් වැදගත් කතාව තමයි ඕන තැනක නතර කරන්න පුළුවන්. අපි වේගෙන් ගිහිල්ලා අපි කියමු රෝදේ කැරකි කියලා ගිහිල්ලා එකපාරට නතර කරන්න. හෝල්ඩ් කරන්න පුළුවන්. right? හරි අපිට අවශ්‍ය තැනදී නතර කරන්න පුළුවන්. More advanced than a standard DC motor, which can only rotate continuously in either the forwards or reverse direction. Therefore, stepper motors are far more useful in automation and manufacturing
because they offer precision control. That is why we find stepper motors used everywhere, from 3D printers, CNC machines, printer scanners. ඔය දැන් මේවා මේ පාවිච්චි කරන තැන් ගත්තොත් එහෙම කොහොමද පාවිච්චි කරනවා ස්ටෙපර් මෝටර් පාවිච්චි කරන තැන් තමයි ඔය මේ සර්වෝ මෝටර්ස් වල printers වල සහ ගොඩක් උපකරණ වල මේක පාවිච්චි කරනවා. දැන් මෙයාට තියෙන වාසිය තමයි අර 180 නෙවෙයි රවුමම කැරකෙන්න පුළුවන්. ඕනම තැනක නතර කරන්න පුළුවන්. වේගය තීරණය කරන්න පුළුවන්. ඒ වගේ හැකියාවල් තියෙනවා. ඉතින් කොච්චර වේගින් කැරකෙන්න ඕනද කියලා අපිට කියන්න පුළුවන්. හරි? කැරකලා අවශ්‍ය තැනදී නතර වෙන්න කියලා කියන්නත් පුළුවන්. මේක ඉතින් වැදගත් වෙන්නේ අපිට එහෙම අවශ්‍ය වෙනවනේ. අපිට කොච්චර වේගෙ දැන් මේ වගේ උපකරණ ගත්තොත් එහෙම දැන් මේ printers වගේ ඒ වගේ ඇතුලේ තියෙන්නේ මේ stepper motors. And even electronic expansion valves in precision refrigeration systems. By the way, you can learn how DC and AC motors work from our previous videos. I'll leave a link in the video description down below for you. The motor is attached to a motor driver, which basically contains some electronic switches that are capable of turning on and off at high speed. A controller determines when to turn these switches on and off. It usually follows some code to achieve this. The driver is typically a dedicated circuit board specifically designed for that application, and the controller can be, for example, a PLC unit or even a simple cheap little Arduino. The switches will allow electricity to flow in pulses through the motor's coils. We'll see those in just a moment. Every pulse received causes the motor to rotate one step. A typical stepper motor is designed to have 200 steps. This means it would take 200 pulses to complete a full rotation of the shaft. A full rotation would be 360 degrees. So, if it takes 200 steps to achieve this, then 360 degrees divided by 200 steps means each step causes the shaft to rotate 1.8 degrees. The speed of switching and the order the switches are controlled in will determine the rotational speed and also the direction of rotation. There are various types of stepper motor. This type is a hybrid motor, which is the most commonly used. We see the motor consists of two end caps and the main body. The shaft sticks out from one end, and the electrical connections are usually found at the opposite end. Inside the motor, we see there are two bearings attached at either end of the shaft. These hold the shaft in place and ensure a smooth rotation. Attached to the shaft, we find the rotor. The rotor and shaft rotate together. The rotor is a permanent magnet, which has two halves known as cups. One cup is the North Pole, and the other is the South Pole. There are a number of teeth carved into the outer surface of each cup. The teeth of the two cups do not align. They are offset from each other so that the teeth of one cup aligns with the gaps of the other cup. Surrounding the rotor is the stator. The stator remains stationary and does not rotate. This consists of a number of coils of wire which surround the rotor. The coils are not all connected together. In this example, there are 8 coils, which are connected in 2 groups of 4. The driver will control when electrical current can flow through these coils. This creates an electromagnetic field which causes the rotation. There are teeth surrounding the inner perimeter of the stator also. These are used to enhance the precision of the motor and create magnetic alignment. The rotor has more teeth than the stator. For example, the stator might have 48 teeth, while the rotor has 50 teeth. This difference means not all the teeth will be able to align at the same time. When one set of coils is energized, the coils will form electromagnetic fields with north and south polarities. The rotor is a permanent magnet, and this will interact with the stator's electromagnetic field, causing the rotor to turn. The coils will turn on and off, and the polarity of a coil's electromagnetic field will reverse each time it turns on. This causes the rotor to rotate because the stator coils will attract and repel the rotor cup's magnetic field. We know that magnets will interact. හරි මේ වීඩියෝ එක පුළුවන් නම් බලන්න හැමෝම right ස්ටෙපර් මෝටර් එකක් අතන මේක මේ මොකද්ද පාවිච්චි වෙන ක්‍රමය කියලා right
right. අපි බලමු මේකේ වයර් ටික හයි කරගන්නේ කොහොමද කියලා. අපි සාමාන්‍ය මෝටර දැන් මෝටර එකක් හයි කරාම තියෙන ගැටලුව ඕනම මෝටර එකක් right. අපි ස්ටෙපර් මෝටර එකක් හරි සර්වෝ මෝටර එකක් හරි අපි සාමාන්‍යයෙන් ගියර් මෝටර කියන්නේ අනිත් එක. ඔය දිගටම කැරකෙන එක. ඒ වගේ මෝටරයක් ගත්තොත් එහෙම මේ මොන මෝටරේ ගත්තත් ප්‍රශ්නේ තියෙන්නේ අපිට සාමාන්‍ය මේකේ තියෙන විදුලියෙන් මේක ක්‍රියාත්මක කරන්න බෑ. ආඩිනෝ බෝඩ් එකක් ගත්තත් ආඩිනෝ බෝඩ් එකේ 5 වෝල්ට් තියෙනවා කියලා මේකෙත් 5 වෝල්ට් තියෙනවා කියලා එහෙම හයි කරන්නේ නැහැ අපි. එහෙම හයි කරලා ක්‍රියාත්මක කරන්න බෑ. මොකද මේකට අවශ්‍ය විදුලිය ප්‍රමාණයක් තියෙනවානේ. දැන් අර මං කිව්වා වගේ අර අපි බල්බ් 10ක් ටික අමුණ ගිල ගියොත් එහෙම මොකද්ද වෙන්නේ? ප්‍රශ්නයක් තියෙනවා. මොකද්ද මේක දැන් අපි මේක සම්බන්ධ කරන්න පුළුවන් ක්‍රම දෙකකුත් තියෙනව නේද? මොකද්ද ඒ ක්‍රම දෙක? බල්බ් එකක් හයි කරන්න පුළුවන්. සීරීස් වේ පැරලල්. right. එහෙමත් කරත හැකිනේ. එතකොටත් පොඩි නෙවෙයි ලොකු වෙනසක් තියෙනවානේ. ඒ කතාව අමතක කරමුකෝ අපි දැනට. කොහොම කරත් අපි සාමාන්‍ය මේ මෝටර වගේ දේවල් ක්‍රියාත්මක කරන්නට අනිවාර්යෙන් අපි කරන්නේ වෙන විදුලිය ඒ උපකරණ දෙනවා. මොකද එයාට එතකොට මේක විදුලිය නෙවෙයි වැඩ කරන්නේ මේක වෙනම විදුලිය අපිට දෙන්න පුළුවන්. අපි උදාහරණයක් විදිහට ගත්තොත් එහෙනම් මේ අපි කියමු ස්ටෙපර් මෝටර එකක් ස්ටෙපර් නෙමෙයි මේ සර්වෝ මෝටර එකක් තියෙනවා කියලා 3 වෝල්ට් වලින් වැඩ කරන 3 වෝල්ට් වලින් වැඩ කරනවා කියලා අපි මේක කෙලින්ම මේකට හයි කරන්නේ නැහැ. හරි? හයි කරන්න පුළුවන් මේක වැඩ කරනවා. අපි කියමු ඒක සර්වෝ මෝටර 3-4ක් සෙට් කරගත්තට පස්සේ මෙයාට මේකට අවශ්‍ය විදුලිය ලබා දීමේ ගැටලුවක් තියෙනවා. එතකොට මොකද වෙන්නේ? ඒක හරියට ක්‍රියාත්මක වෙන්නේ නැහැ. අනිත් කතාව තමයි සාමාන්‍ය මෝටරයක් කියන එක ප්‍රමාණයෙන් ඒ කියන්නේ මේක වැඩ කරන්න විදුලිය වැඩියෙන් ඕනේ. ඒ කියන්නේ අපි මේ 3 වෝල්ට් නෙවෙයි මේකට සමහර ඒවාට 6 9 12 වගේ ප්‍රමාණ වලින් ඕනේ කරන්ට් එක. ඒතර අපි කියමු 9 වෝල්ට් එකක් වලින් වැඩ කරන සර්වෝ මෝටරයක් හරි ස්ටෙපර් මෝටරයක් හරි මෙතෙන්ට හයි කරා කියලා මෙයාට ඒ අදාළ ප්‍රමාණයට කරන්ට් එක දෙන්න බෑනේ. එතකොට කොහොමද වැඩ කරන්නේ නැහැ. ඒතකොට අපි කරන දෙයක් තමයි මේකට අපි කරන්ට් එක දෙනවා නම් කොහොමද ඔය වැඩේ කරන්නේ? හරි. එහෙනම් අපි කියන්න ඕනේ හරි මම මේක මුලින් ඉඳන් හරි. එතනක මට ඕනේ මේ අර අපි ගිය සතියේ කරපු වැඩේ මම හිතමු එහෙම මේකේ මේ ජලය අඩු වෙනකොට අපිට මේ සර්වෝ මෝටරෙන් කැරකිලා මේ තියෙන තැනකින් වතුර බකට් එකක් ගෙන පුරවන්න ඕනේ කිව්වක තව තැනකට. හරි. එතකොට මේ සර්වෝ මෝටරේට මම ඉස්සරවම හයි කරන්න මොනවද? බැටරි ඕනේ. බැටරි පැක් එකක් ගමු මෙතනේ. අපි මේක 9 වෝල්ට් දුන්නොත් අපි හිතමු මේක 9 වෝල්ට් කියලා. 9 වෝල්ට් දන්නේ නැහැ. හරි අපි 9 නැතුව අපි බැටරි පැක් එකක් ගමු. හරි අපි බැටරි 4ක් සම්බන්ධ කරමු මේකට. right. එතකොට අපි පළවෙනි වැඩේ තමයි මේකේ නෙගටිව් පොසිටිව් වලට කරන්ට් එක දෙන්න ඕනේ. පොසිටිව් එක අපි හයි කරමු පවර් කියන එක නේද මේකේ මැද එකනේ. right. හරි. ඊට පස්සේ මේ මොකද්ද? ඒක සිග්නල් එක. මේක තමයි ග්‍රවුන්ඩ් එක. හරි. ඕක මෙතන සම්බන්ධ කරනවා. එතකොට දැන් මොකද්ද වෙන්නේ? මෙයාට ඔන්න අපි විදුලිය දුන්නා. හරි. ඔය විදිහට අපි සම්බන්ධ කරගත්තා. දැන් මොකද්ද තියෙන ප්‍රශ්නේ? දැන් කිසි ප්‍රශ්නයක් නැහැ. මේක වැඩ කරන්න ඕනේ. වැඩ කරන්නේ ක්‍රියාත්මක වෙන්න අවශ්‍ය විදුලිය මෙතනින් අපි දීලා තියෙනවා. මේකට අපි අවශ්‍ය 6 වෝල්ට් කියලා හිතමුකෝ මේක සර්වෝ මෝටරේට. ඒක ඔන්න 6 වෝල්ට් කරන්ට් එකක් අපි දුන්නා මේකට. හැබැයි මෙයාව කන්ට්‍රෝල් වෙන්න එපා. දැන් මෙයා සිග්නල් එකක් ආවොත් විතරයි මේ අපි කිව්ව 180ක් හැර වෙන්නේ. එහෙම නැත්නම්
90ක් හැරෙන්න හරි මොනවා හරි ප්‍රමාණයක් කිව්වොත් විතරයි මෙයා මේකේ හරවන්නේ අවශ්‍ය ප්‍රමාණය. එතකොට අපි මේකේ මොකද්ද වෙන්න ඕනේ? මේකත් සම්බන්ධ කරමු. මේකේ සිග්නල් කියන තැනට. right. හරි දැන් ඔන්න කතාව හරි. දැන් අපි මෙයා සිග්නල් එකක් යාවේ මෙහෙට මෙහෙම යයි. සිග්නල් එක මෙතෙන්ට යයි මේකෙන් මෙතෙන්ට එයි. හැබැයි මෙතනින් එහෙම සිග්නල් එකක් යවන්න බෑ මෙතෙන්ට. සාමාන්‍ය විදුලිය ගමන් කරනකොට මොකද ධන ඍණ කතාවක් තියෙනවානේ. ඒක මොකද කරන්න ඕනේ? දැන් මේකෙන් එන ඍණ කියන අග්‍රය මෙතනින් අරගෙන ගිහිල්ලා ඕක සම්බන්ධ කරන්න ඕනේ මේකේ ඍණ කියන තැනට. නෙගටිව්. එතකොට තමයි මේ පරිපථය සම්පූර්ණ වෙන්නේ. හරිද? මම මෙතනින් මෙහෙම සිග්නල් එකක් මෙතන දුන්නා කියලා එහෙම වැඩ කරන්නේ නැහැ. මේක ග්‍රවුන්ඩ් එක මේ බැටරි පැක් එකේ ග්‍රවුන්ඩ් එකත් එක්ක සම්බන්ධ වෙන්න ඕන. දැන් මේක සම්බන්ධ වෙලා තියෙනවා. හරිද? දැන් මොකද වෙන්නේ? දැන් මෙයාට පුළුවන් සිග්නල් එකක් යවන්න ඒත් එක්ක මේකෙන් ග්‍රවුන්ඩ් එකත් එක්ක සම්බන්ධ හින්දා මේ පරිපථ ඒක කොටස් දෙක සම්බන්ධ වෙලා තියෙන්නේ. දැන් මෙයා ක්‍රියාත්මක වෙයි. අපි බලමු ඒකට කෝඩ් කරන්න. මොකද්ද මේකට අපි දාන කෝඩ් එක? right අපි මේකෙන් එන්නේ මොකද්ද? read analog pin අපි කියමු කොහොමද මේක ක්‍රියාත්මක කරන්නේ? හරි මම මෙතනින් හරි හිතන්න මේ 500ට වඩා අඩු නම් ඒ කියන්නේ 500ට වඩා අඩු නම් කියන්නේ මේ පසේ තෙතමනේ 500ට වඩා අඩු නම් මට ඕනේ මේ සර්වර් මෝටර් එක අංශක 180ක් කරකන්න. right එතකොට මේකේ අපි අවුට්පුට් එක හැටියට ගමු මොකද්ද? right rotate servo කියන බ්ලොක් එක අරගෙන මම ඒක හයි කරලා තියෙන එකටනේ මම කියන මොකද්ද rotate servo 1 180 degrees 180 අපි 180 නැතිව අපි කියමු 90ක් මට කරකන්න ඕනේ කියලා right එහෙම නැත්නම් මට ඕනේ බිඳුව ගෙන දැන්න යන්න right මේක කන්ටිනියු වෙන්නත් ඕනේ අපිට එකපාරක් හැරවිලා ගිහිල්ලා නතර මේක ඉස්සලා රන් කරලා බලමු මොකක්ද වෙන්නේ කියලා right ඔන්න මෙයා හැරුණා right ඔය විදිහට මෙයා මේ ජලය අඩු වැඩි වුණාම ඒ අනුව දැන් මෙයා අංශක 90ක් හැරවෙනවානේ දැන් අපිට ඕනනම් මොකද කරන්න පුළුවන් මේක දිගටම මේක මෙහෙට හැරවි ඉන්න කියලා කියද හැකිනේ එහෙම පුළුවන් නේද කොහොමද ඒක කියන්නේ ළමයි හරි මෙතන ලූප් එකක් දාගෙන තියෙන්නේ if එක ඇතුළට හරි මේක අපි මේ ඇඳපු එක පොඩ්ඩක් ඇඳගමු මේ වයර් ටික හයි කරගත්තු විදිහ ඒක ඕනේ නේද Excuse me, sir. ඔව් Sir, මල් ළඟ soil moisture sensor එකක් තියෙනවා. ඒක වැඩ කරන්නේ නැහැ නේ, sir. වැඩ කරන්නේ නැහැ කියන්නේ කොහොමද වැඩ කරන්නේ නැහැ කියලා තේරුන්නේ ඒක ඉවසර එක මයික්‍රොබීට් එකට ගහලා මම බැලුවා. වතුර එක මේ වැලි එකට දාලා පොඩ්ඩක්වත් එතන නැති. ඒකේ සර් 1023ක් පෙන්නනවා. එහෙම පෙන්නනවා නම් එතන ගැටලුවක් තියෙනවා. ඒ කියන්නේ මේ මොනවත් නැති අවස්ථාවේ ඒ ගාන පේනවා. ඊට පස්සේ මේ වතුර දැම්මහම මොන හරි වෙනසක් පේනවද? නෑ සර් 1023ම තමයි. එහෙනම් ඉතින් ඒක වැඩ කරන්නේ නැත. නෑ සර් මමත් ඒකෙන් අර ප්‍රොජෙක්ට් එකක් කරාස ඒකේ අර පොටෙන්ෂියෝමීටර් එකක් තියෙනවා කරකවන්න ඕනේ හරියට හදාගන්න.
කොයි එකේද මේකේ මේ ඔය එකේ නම් නෑ සර් හැබැයි සාමාන්‍ය මාකට් එකේ ඉන ඒවල තියෙනවා. අපි සාමාන්‍ය මේවා රීසෙට් කරගන්න එහෙම මෙතන මේ ඒ වගේ දේවල් ඇති සමහර මේ සාමාන්‍ය ඒවා ගැන ඔය කඩේ ගන්න තියෙන මේ ඒ වගේ එහෙම නැහැ. ඔය රුපියල් 200යි 300යි වගේ වගේ සාමාන්‍ය මේ soil moisture sensors වල අපිට මේවා ඇඩ්ජස්ට් කරගන්න එහෙම තේනවා. දැන් අපි සාමාන්‍යයෙන් අපි හරියට මේවා ඇඩ්ජස්ට් කරගන්න එහෙම එපා. අපි දැන් ඔය කටි දන්නවනේ අපි නිකන් තරාදියක් ගත්තත් මොකද්ද? තරාදි තියෙන ඩිජිටල් තරාදි. එතකොට ඒක උඩට අපිට පුළුවන් ට්‍රේ එකක් එහෙම තියපුවාම අපි කියමු ග්‍රෑම් ගාණක් අඩු වෙනවද නේද? ඒ කියන්නේ අපි කියමු ග්‍රෑම් 100ක තරාදි උඩට ග්‍රෑම් 100ක භාජනයක් තියෙනවා. එතකොට මොකක්ද වෙන්නේ? අරගේ ග්‍රෑම් 100ක් පෙන්නයි. පෙන්නුවාම මොකද්ද අපි කරන්න ඕනේ? ඒ ගාණ අඩු කරන්න ඕනේ නේද? අඩු කරලා බිඳුවට ගේන්න ඕනේ. ඇයි නැත්තම් අපි කිරනකොට ග්‍රෑම් 250ක් කිරපුවාම අර භාජනයේ බර ග්‍රෑම් 100යි බඩු ගන්න එක්කනට හම්බෙන්නේ ග්‍රෑම් 150යි නේ. මම කියන කතාව තේරෙනවද? ඈ? ඔව් සර්. ඒකට ඒක ඇඩ්ජස්ට් කරන්න තියෙනවා. ඉතින් ඒ වගේ මේ සෙන්සර්ස් වලත් අපිට ඇඩ්ජස්ට් කරගන්න එක එක තියෙනවා. මේ පොඩි අර ප්‍රොටොනියුමීටර් කියලා කියන ඔය කරකන කෑලි ඒ වගේ ඒවා තියෙනවා සමහර ඒවා වගේ. එහෙම තියෙන ඒවා නම් ගැටලුවක් නෑ. අර මෙයා කිව්වේ කවුද කිව්වේ? ඒ වගේ කරකන්ට තියනවා කියලා. එහෙම තියෙන ඒවාත් ඇති. සාමාන්‍ය නෑ සර් දැන් තේරුනේ මේ ඒක තියෙන්නේ සර් අර ඩිජිටල් අවුට්පුට් එකක් ගන්න එක සෙට් කරන්න ඒක තියෙන්නේ. ඔයාගා දැන් තියනවද? ඩිජිටල් වෙන ලොකුයි ඔව් සර්. ඒ පොටෙන්ෂියෝමීටර් එක තියෙන්නේ ඩිජිටල් අවුට්පුට් එක ගන්න මොන වෙලාවටද කියලා කියන්නේ. ඔයාගා දැන් ඒක තියනවද? සෙන්සර් ගේන්න පුළුවන් සර්. හරි. ඩිජිටල් අවුට්පුට් එකක් ගන්න නේද? එතන ඒක තියෙන්නේ. හරියට අපිට ඕක එකෙන් ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. දැන් අපි පොටෙන්ටෝමීටර් එකක් කියන එකකින් වෙන්නේ අපිට පුළුවන් ඒක දැන් අපි ඔය ෆෑන් එක කැරකෙන්න ඕනි ස්පීඩ් එක එහෙම කරන්නේ අතරම වැඩි කරන්න අඩු කරන්න අර රවුමට කරකලා යනකොට එක පැත්තකට වැඩි වෙනවා අනිත් පැත්තට අඩු කරන්නනේ තියෙන්නේ. ඒක තමයි පොටෙන්ටෝමීටර් කියන එකකින් වෙන්නේ. දැන් අපිට ලයිට් එක එළිය වැඩි කරන්න අඩු කරන්න වගේ දෙයක් කරන්න පුළුවන්. හරි? පොටෙන්ටෝමීටර් එකක්. සර් උතන්ට ඔය සර්වෝ මෝටරේ හැරෙන්න වෝටර් පම්ප් එකක් සෙට් කරන්න බැරිද? පුළුවන්. මම මේ මෝටර කතාව ආපු හින්දා මම මේ මෝටරයක් ගත්තේ මෙතන. උදාහරණයක් හැටියට. මේ වයරින් යන විදිය පොඩ්ඩක් ඇඳ ගන්නකෝ. දැන් මේ කතාව හැම එකටම පොදුයි ඈ. දැන් අපි මොන මෝටරයක් ගත්තත් මෙන්න මේ වගේ වයර් සම්බන්ධ වෙන්න ඕන. එකක් සිග්නල් එක දෙන්න ඕන. අනිත් එක ග්‍රවුන්ඩ් එක බැටරි පැක් එකට සෙට් වෙන්න ඕන. එතකොට තමයි පරිපථය හරියට සම්පූර්ණ වෙන්නේ. එහෙම නැතුව නිකන් සිග්නල් එක විතරක් ඇවලා මේ අනිත් පැත්තෙන් වැඩ කරන්නේ නැහැ. එතකොට ග්‍රවුන්ඩ් එක අනිවාර්යයෙන්ම බැටරි එකේ ග්‍රවුන්ඩ් එකත් එක්ක සම්බන්ධ වෙන්න ඕනේ. එතකොට සර් DC මෝටරය? ඉතින් මෝටරේ කියන්නේ මේකනේ. ඔව් සර් ඒකේ තුනක් නැහනේ. ඒකේ තුනක් නැහැ. එතකොට මොකද කරන්නේ? DC මෝටරේ ඩිරෙක්ට් ගහන්න බෑ අපිට. නේද? මෙහෙම එහෙනම් මේකට ගහන්න ඕනේ මෙතනින් මෙහෙම. එහෙම ගහන්න නෙමෙයි මේ DC මෝටර වලට වෙනම තියෙනවානේ. මම කිව්වේ මේ කන්ට්‍රෝලර් කියලා එකක් තියෙනවා කියලා. මෝටර් කන්ට්‍රෝලර්ස් කියලා වෙනම එකක් තියෙනවා. ඒක අපි ගන්න ඕනේ. මොකද්ද කොහොමද ඒක කියන්නේ? මෝටර් කන්ට්‍රෝල්. ඒවත් එක්ක තමයි අපි සම්බන්ධ කරන්නේ. මොනවද ඒක? MOTOR නේ.
මේ තියෙන්නේ මේ motor control එකක් කරහා තමයි අපි මේ මම කලින් කිව්වා පටල ගන්න එපා. දැන් අපි මේ servo motor හරි stepper motor හරි අපි මේ සාමාන්‍ය අපි DC motors හරි direct සම්බන්ධ කරන්නේ නැහැ මේ microbit හරි Arduino එකට. ඒක අනිවාර්යයෙන්ම මේ මොකද්ද? මෙන්න මේ වගේ එකක් හරහා තමයි සම්බන්ධ කරන්නේ. ඒකට අපි කියන්නේ motor controller. මෙන්න මෙහෙම වෙනම තියෙනවා. දැන් අපි සමහර motor control වල එයා support කරනවා. මේ බලන්න. මේ motor control එකේ මොකද motor දෙකක් high කරන්න තියෙනවා. බැටරි පැක් එකෙන් කරන්ට් එක දීලා තියෙනවා. සහ මොකද මේකෙත් රින එක ගෙන්නලා මෙතන සම්බන්ධ කරගලා තියෙනවා. ඔය වගේ කතාවක් තියෙනවා. ඉතින් මේවා හරියට මේ සම්බන්ධ කරන්න ඕනේ. සමහර මේ motor මේ මොනවද මේ ගත්තොත් එම motor controllers ගත්තාම එයා දෙනවා මොනවද? දැන් මේක ගත්තොත් මෙතන 4ක් high කරන්න දෙනවා. දැන් අපිට ඕන රෝද 4ක් විතර කරකන්න නේද? එතකොට මේ 4ම කරකන්න අපි වාහනයක් ගත්තොත් 4ක් තියෙනවනේ. එතකොට මේ 4ම කරකන්න මෙතන 4ක් දීලා තියෙනවා. මේවට සම්බන්ධ කරන්න. මේකෙන් තමයි මේ වැඩේ මේ කන්ට්‍රෝලර් එකකින් තමයි මේ වැඩේ කරන්නේ. එතකොට මෙයාට පුළුවන් කන්ට්‍රෝල් එකකින් අර ඉස්සරහට යවන්න පස්සට ගේන්න මේව ඔක්කොම කන්ට්‍රෝල් කරන්න මෙන්න මේකෙන්. ස්පීඩ් එක ඒ හැමදේම කන්ට්‍රෝල් කරන්න මේ වෙනම බෝඩ් එකකින්. ඒක තමයි අපි සම්බන්ධ කරගන්න අපේ මෙතෙන්ට. පැහැදිලිද? හරි දැන් මේක හරහා දෙනවා නම් එතකොට අපි මේක මෙතනින් සිග්නල් එකයි ග්‍රවුන්ඩ් එකයි ගෙනියන්න ඕනේ මොකටද? ඒ කන්ට්‍රෝල් එක හරහා තමයි ඊට පස්සේ අනිත් ඒවාත් එක්ක සම්බන්ධ කරන්නේ. ඉතින් ඒක තේරුම් ගන්න දැන් මේක දැනට මේක ඇඳගන්නකො. ඔයාලට ඒක සම්බන්ධ වෙන හැටි. ඇඳගත්තා හරි මේ කතාව තේරෙනවද? ඔව් සර්. ඔය දැන් ඔය කට්ටිය මේ වීඩියෝස් කීපේ බලන්න මොකද එකක් ස්ටෙපර් මෝටර් එකක් වැඩ කරන හැටි. හරි. ඊට පස්සේ සර්වෝ මෝටර් එකක් වැඩ කරන හැටි සහ මොකද DC මෝටර් කියන එක වැඩ කරන හැටි. ඒ තුන කොහොමද වැඩ කරන්නේ කියලා හරි අයිඩියා එකක් ගන්න. රයිට්? හරි දැන් අපි සාමාන්‍ය වැඩවලදී අපි ගන්න මේ මොනවද මෝටර් දෙකයි නේද? එකක් සර්වෝ මෝටර් එකයි අනිත් එක අනිත් එක මොකක්ද? ස්ටෙපර් මෝටර් එකයි. ඔය දෙක තමයි ගොඩක් කාලට අපි පාවිච්චි කරන්නේ. අපිට හරියට ප්‍රෝග්‍රෑම් එකක් ලියලා අපිට හරි විදියට මේ කියන්නේ එක තැනකදී නවත්තන්න ඕනේ. කොච්චර ස්පීඩ් එකකින් යන්න ඕනද ඒ හැමදේම අපිට තීරණය කරන්න පුළුවන් මේ මෝටර්ස් වලින්. මේ ස්ටෙපර් මෝටර් සහ මොකද? සර්වෝ මෝටර්ස් වලින්. සර්වෝ මෝටර් එකෙන් අපිට අවශ්‍ය තැනට ගිහලා නතර කරන්න කියලා එහෙම කියන්න පුළුවන් නේද? ඉතින් ඒකට ඒ අදාළ මෝටර් තමයි අපි ගන්න ඕනේ. ඒක අනිවාර්යයෙන් මේක හොඳ අදහසකින් තමයි මේ වැඩේ කරන්න ඕනේ. සහ අපි DC මෝටර් එහෙම පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන් මොකද කරන්න ඕනේ? ඒවා නිකන් විශේෂයෙන්ම DC මෝටර් පාවිච්චි කරද්දී ඩිරෙක්ට් අපේ මේ බෝඩ් වලට හයි කරන්නේ නැහැ. හයි කරන්න බෑ. හයි කරන්න බැරි හේතුව එයා එකපාරට කැරකෙනකොට අනිත් පැත්තට විදුලියක් ජෙනරේට් කරනවා. දැන් මේ මෝටර් දෙක ඔව් පුතේ. සර් මෝටර් කන්ට්‍රෝල් එකේ මේ දැන් අපි ඕකට බැටරි එකකින් කරන්ට් එක දෙන්න ඕනේද? මොකටද මේ කන්ට්‍රෝලර් බෝඩ් එකටද? මෝටර් කන්ට්‍රෝල් එක මේ මේකද? වැඩ කරන්න අර මේ මෝටර් කන්ට්‍රෝල් එකේ තියෙනවනේ මේ පවර් එක දෙන්න පින් දෙකක්. ඔය දැන් මේක මෙහෙම කරන්න පුළුවන්. දැන් මේ මෝටරේ අපි හයි කරන්නේ 5 වෝල්ට් එකක් නම් මේක Arduino එකට නම් අපි මේක හයි කරලා තියෙන්නේ. මේකට අපිට කෙලින්ම මේකේ කරන්ට් එකෙන් අපිට පාවිච්චි කරන්න පුළුවන්. මෙයා කෙලින්ම මෙයා සම්බන්ධ මේ මෝටරේ සම්බන්ධ වෙනව නෙවෙයි මොකක්ද වෙන්නේ? මේක හරහා සම්බන්ධ වෙන්නේ. ඒ කියන්නේ මේ මෝටර් කන්ට්‍රෝල් එක හරහා. හැබැයි අපි මෙයාට කරන්ට් එක මදි නම් ඒ කියන්නේ මෙන්න මේ අපි මේ මෝටරේ ප්‍රමාණය අපි කියමු 12 වොට් වගේ නම් හරිද? දැන් අපි කියමු මේක හයි කරන්ට යන්නේ මොකද මේ Arduino එකට නෙවෙයි Microbit එකට කියමු. Microbit එකට ගෙලින්ම හයි කරන්න බෑ මේක.
කෙලිම කියන්නේ මේ බෝඩ් එකත් එක්ක වුණත් හයි කරන්න බෑ. ඉතින් එයාට අදාළ කරන්ට් එක නැහැනේ ප්‍රමාණය. එතකොට අපි මොකද කරන්න ඕනේ? වෙනම කරන්ට් එක දෙන්න වෙනවා අනිවාර්යෙන් මේ බෝඩ් එකට. තේරුණාද? ඇයි වෙනම කරන්ට් එක දෙන්නේ? මේ මෝටර එකේ කරකණ්ඩ එයා පාවිච්චි කරන්නේ 9 වෝල්ට් නම් මෙයා 5 වෝල්ට් වලින් දුන්නට වැඩ කරන්නේ නැහැනේ. තේරුණාද? එහෙනම් අනිවාර්යයෙන්ම අපි මේ කන්ට්‍රෝල් එකක් හරහා දෙන්නත් ඕනේ සහ කන්ට්‍රෝල් එකට වෙනම කරන්ට් එක දෙන්න ඕනේ. තේරෙයිද? තේරුණා. ඔව් අනිත් එක තමයි මේ අපි සාමාන්‍ය DC මෝටර් කියන එක ගත්තොත් එහෙම DC මෝටර් එකේ අර ඇහුවා වගේ වයර් දෙකයි තියෙන්නේ. එතකොට වයර් දෙක කොහොමද හයි කරන්නේ? ඒක හයි කරන්නේ මේ බෝඩ් එකට. මේ කන්ට්‍රෝල් මේ බෝඩ් එක හරහා තමයි ඒක මේ ස්පීඩ් එක ඒ වගේ දේවල් කන්ට්‍රෝල් කරන්නේ මේ බෝඩ් එක. හරි? අපිට මේ ප්‍රෝග්‍රෑම් එකෙන් අපි කරන්නේ මේ අදාළ සිග්නල් එකක් දෙන එක විතරයි. මේක දැන් අපි මේකෙන් කරන්නේ මේ මෝටරේ කරකනවාද මේ මෝටරේ කරකනවාද එහෙම කිලිවෙල්ල මෙයාට සිග්නල් එක යවන කතාව තමයි අපි මේ ප්‍රෝග්‍රෑම් එකෙන් කරන්නේ. හරිද? පැහැදිලිද කතාව? ඔව් සර්. ඔව් දැන් ඔය කට්ටිය මේ අද මේ දැන් ඔය YouTube එක ඕන තරම් මේ මම ඔය දැන් බැලුවේ නිකන් ටයිප් කරන how servo motor works, how DC motor works. හරි? right ඔය විදිහට ඔය තුනේ ක්‍රියාත්මක වෙන හැටි. ඔය තුනම කියන්නේ ඔය ඔතන තියෙන දෙකයි. දෙකයි නෙවෙයි එකයි තියෙන්නේ ඇත්තම කතාව ගත්තොත් එහෙනම්. මොකක්ද එක කියන්නේ? ඔක ඇතුලේ තියෙන හැම එකෙම DC මෝටරයක් තමයි. සාමාන්‍ය අර ඔය බුදු රස්මාලා කරකණ්ඩ ගන්න. එහෙම නැත්නම් ඒ මෝටරේ තමයි තියෙන්නේ හැම එකෙම නේද? මේ සර්ව් මෝටර එක ඇතුලේ තියෙන්නේ ඒ වගේ මෝටර එකක්. හරි? DC මොනවද මේ සාමාන්‍ය දැන් අර කලින් වීඩියෝ එකේ දැක්කන්නේ නේද? කොහොමද තියෙන්නේ කියලා. මේ මෝටරෙන් තමයි එයා කරකන්නේ ඊට අමතරව එයා දැති රෝධ ටිකක් එහෙම හයි කරලා තියෙනවා. හරි. ඔක තමයි කතාව. හරි අපි අදට නතර කරමු. ඔකට මෙන්න මේක හැමෝම ඇඳගත්ත නේද? ඇඳගත්තේ නැද්ද? ඇඳගත්. හරි මට මේ මගේ යාළුවෙක් YouTube වීඩියෝ එකක් එවලා තිබ්බා. මේ පන්ති ඉන්න එක්කෙනෙක් හදපු එකක් කියලා. කවුද ඒක හැදුවේ? එතන ඉන්නවද? එයා පුතා. සර් මම. නම මොකද පුතාගේ? සත් සර්. සත් සර්. හරි. ඔයා මේ පටන් ගත්ත දවසේ ඉඳන් ඉන්නවද නැත්නම් ඊට කලින් හිටියද? මේ කලින් කියන්නේ කලින් මගේ ක්ලාස් ආවද? නෑ සර් පටන් ගත්ත දවසට පස්සේ දවසේ වගේ ආවා. එහෙනම් හොඳයි. හරි හැමෝම යමක් කරන්න දැන් මේ ඉගෙන ගන්න එක මම නිකන් උදේ නැගිටලා මම පොඩි බ්‍රේක් එකක් ගන්න තමයි මම මේ ක්ලාස් එක කරන්නේ. හරි? සහ මමත් යමක් රට වෙනුවෙන් කරන්න ඕනේ කියලා අදහසින් තමයි මේ ක්ලාස් එක කරන්නේ. හරි? මම මේක කවදාවත් මම කියලා නැහැනේ මගේ ක්ලාස් එකකට එන්න හරි. ඒ ක්ලාස් එක ලින්ක් එකක් දාලා හරි එහෙම මොනවත් කරලා නැහැනේ. මේක වෙනම ගෲප් එකක් හදාගෙන ඔහේ කරගෙන යනවා. හරි? ඒ මම බලාපොරොත්තු වෙන දේ අනිත් එක තමයි මම බලාපොරොත්තු වෙන ඔය කට්ටිය හැමෝම යමක් කරගයි කියලා. රයිට්? මම ඇත්තටම සතුටු වුණා මේ අර වීඩියෝ එක දැකලා මගේ ක්ලාස් ආපු කෙනෙක් කියලා මට කිව්වා මගේ යාළුවෙක්. ඔයා කවුද කියන්නේ නැන්දද? ඔව් සර් නන්ද. කොහෙද දැන් එයා ඉන්නේ? කැනඩා. හරි. මට උදේම කෝල් කර මේ Facebook එකේ මට උදේට සමානෙ කතා කරන අපෙත් එක්ක එකට වැඩ කරේ කට්ටිය නැන්ද අපේ ඔෆිස් එකේ හිටියේ. මොන්න මේ ඔයා මගේ ඔයාගේ ගෝලයෙක් ඔන්න මේ මෙන්න මෙහෙම එකක් හදලා කියලා මට වීඩියෝ එක දැම්මා. ඊට පස්සේ මම බැලුවා. බැලුවට පස්සේ හොඳයි. මොකද්ද සර් හදලා? ඒ වීඩියෝ එක දාන්න පුතේ අනිත් අයට. ලින්ක් එක. හා ඔය අනිත් අයත් මේකේ මේ පටන් ගන්නකොට මේ සහ මේ ගෲප් එකේ ඉන්නවනේ 100 ගාණක්. දැන් මේක එන්නේ නැහනේ කට්ටිය. දැන් ඒක මෙහෙමයි අපි ක්ලාස් එකක් වුණත් අපි කීයක් හරි අය කරලා කරා නම් අනිවාර්යෙන් එනවානේ. අපි අය කරන්නේ නැතුව කරපු ගමන් මොකද වෙන්නේ?
එතකොට ඒ ක්ලවුඩ් එක එන්නෙත් නෑ. ඒකේ ඒ කට්ටියට අවශ්‍යතාවයක් නෑ නේද එතකොට. එහෙම නෙවෙයි දැන් ඔය කට්ටිය හැමෝම හැමදාම එන කට්ටියනේ. ඒ කට්ටිය එන අය මේකේ ප්‍රයෝජනෙ ගන්න සහ යමක් කරන්න. මේ අනිත් අය මොන හරි එකක් කරලා යමක් කරනවා. ඒක තමයි මම බලාපොරොත්තු වෙන්නේ ඔය කට්ටියගෙන්. හරි. හැමෝම යම් කිසි දෙයක් රට වෙනුවෙන් කරන්න. රට වෙනුවෙන් කේසිය තමන් වෙනුවෙන් හරි කරගන්න. right. ඔව් පුතේ. සර් අර මං ගිය සතියේ කිව්වේ අර සර්ට සර් කිව්වේ පොඩ්ඩක් හොයලා බලන්නම් කියලා අර ඇප් එකක් ගැන. අනේ ඒක අමතක වුණා පුතේ. සර් හොයලා ගෲප් එකට දාන්න පුළුවන්ද? ඔයාට ඕනේ මොන වගේ සිමුලේෂන් වැඩක් කරන්නද මේ? නෑ සර් ඔය රේඩියෝ වල ඊට පස්සේ ඒ වගේ දැන් බෝඩ් එක දැන් පිච්චුණා කියමුකෝ සර්. එතකොට දැන් මොකක් හරි IC එකක් ගියා කියමුකෝ. එතකොට දැන් ඒක සිමියුලේට් කරලා ඒකේ ඉෂුව එක හොයාගන්න වගේ එකක්. ඒ වගේ එකක් හොයාගන්න එක තමයි ගැටලුව. හරි මම බලන්නකො මං ගාව මං අර ඔය සර්කිට් අඳින කියන්නේ එක්කෙනෙක් ඉන්නවා යාළුවෙක්. එයාගෙන් පොඩ්ඩක් අහලා බලන්නම්කො. ඒක ඔයා කියන කතාව ටිකක් ලොකු සංකීර්ණ කතාවක්. ඒ කියන්නේ අපිට දැන් මෙහෙමනේ අපිට එක එක අපි කියමු ටීවී එකක් ගත්තොත් එහෙම ටීවී එකේ බෝඩ් එක එක එක්කෙනා ඇඳලා තියෙන විදිය දැන් එක එක කම්පැනි වලින් එක එක අවුරුදු වල කරලා තියෙන ඒවා වෙනස්නේ. ඒකෝට එක තැනක IC එකක් ගියාද නැද්ද කියලා එකක් දැනගන්න ඒ සම්පූර්ණ ඒ ඩයග්‍රෑම් එකම සහ ඒක සිමියුලේට් කරන මොඩියුල් මොකක් හරි ක්‍රමයක් තියෙන්න ඕනේ නේද? මම හොයන්න. එහෙම එකක් තියෙනවද කියලා. එහෙම ඉවුවත් තියෙන්න නම් විදිහක් නැහැ පොතේ හැටියට. හැබැයි ඔය නිකන් දැන් අපි මේ වගේ එකක් නම් අපිට මේ චූටි චූටි කෑලි දෙක තුනක් මේ අයි කරලා මෙතන වරදක් තියෙනවද නැද්ද කියලා අපිට මෙතනින් තේරුම් ගන්නත් මේකනුත් බෑ අතරම. මේක කරන්නේ මේක වයර් එක හයි කරන්න වැඩ කරන්නේ නැත්නම් වැඩ කරන්නේ නැති වෙන්නේ. ඉතින් යන්නේ මේ ඔය සර් සමහරක් කම්පැනිස් වල එහෙම ඔය මේවා පාවිච්චි කරනවානේ. මොන වගේ කම්පැනිද? මට නිකන් මම මෙහෙම කරන්න මම ඉස්සෙල්ලා හොයන්නම්කෝ. හරි? මම හොයලා අනිත් සතිය අනිවාර්යෙන් කියන්න. එකපාරට එන්නේ නැහැ මගේ ඔළුවට. දැන් මේ වගේ වුණා යුනික් يعني ගොඩක් විරලයිනේ. يعني ඒවා පාවිච්චි කරන කට්ටිය අඩුයි. හැබැයි ඔක එහෙම එකක් හොයාගන්න පුළුවන් වෙයි. හැබැයි ඒක නිකන් නම් හම්බෙන එකක් නැහැ. ඔය නිකන් ෆ්‍රී වර්ෂන් අනම්මනම් තියෙන එකක් නැහැ. අනිවාර්යෙන්ම ලොකු ගාණක් ගෙවන්න ඕන වෙයි. ඒ වගේ එකට. හරි සත්සරගේ මේ YouTube channel එකේ වීඩියෝ එකේ link එක දාලා තියෙන ඒක පොඩ්ඩක් බලන්න අනිත් අය. පොඩි idea එකක් ගන්න. ඉතින් හැමෝම මේ වගේ පොඩි දේවල් කරන්න. හරි? කරලා අදහසක් ගන්න. මට මේ කෙනෙක් දාලා තියෙනවා මොකද්ද ඊමේල් එකේ කවුදෝ පාස්වර්ඩ් වෙනස් කරලාලු. කරන්න දෙයක් නැහැ පුතේ. දැන් සාමාන්‍යයෙන් අපි ඊමේල් එකක් පාස්වර්ඩ් එකක් වෙනස් කරනවා කියලා කියන්නේ රාජෝ සාමාන්‍ය තියෙන ඊමේල් එකක් මොකද්ද කරන්න පුළුවන් අපිට? ඊමේල් එකක් ඔතෙන්ටිකේට් කරන්න පුළුවන් නේ. ඩුවල් ඔතෙන්ටිකේෂන් කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් පාස්වර්ඩ් එක දීලා ලොග් වුණත් ෆෝන් එකට SMS එකක් එනවා ලොග් වුණාද කියලා නේද? ලොග් වෙනවද නැද්ද කියලා ඒ අර පොඩි කෝඩ් එක පින් එකනේ ඒක ගහලි වෙලා ඇතුළට යන්න පුළුවන් නේද? ඒ ගැහුවොත් විතරයි ඇතුළට යන්න දෙන්නේ. එහෙම නැත්නම් ඒක එනකන් one time password එකක් එනවනේ. දැන් ඕකේ වෙලා තියෙන්නේ මේ ඔයා කියන විදිහට මේ recovery email එකක් remove කරලා නම් අරකට remove කරනවා නම් හිත හදාගන්න තමයි තියෙන්නේ. වෙන ක්‍රමයක් නැහැ. ඒ කියන්නේ අපිට complaint එකක් දාන්න try එකක් දාන්න පුළුවන්. ඔය email එකට complaint දැම්ම කියලා මේ ඒ කට්ටිය ඕවා බලන්නේ. සාමාන්‍යයෙන් එහෙම complaint එකක් දාලා ඉවරලා එතකොට එයා recover කරන්න යනකොට අහනවා හැබැයි. අන්තිමට දාපු email එක මොකද්ද? අන්තිමට දාපු email පහක email address කියන්න කියලා එහෙම කියනවා. සමහරලාට එහෙම කියලා හදාගන්න පුළුවන් වෙයි. සාමාන්‍යයෙන් ඉතින් ඒක සරල නෑ. මොකද දැන් අපි මේ පැත්තෙන් try කරපු ගමන් දැන් අලුතෙන් එයා දන්නේ නෑනේ මේ password වෙනස් කරලා මේ වෙන කවුරු හරි කියලා. එයා හිතන්නේ දැන් අර වෙන කවුරු හරි try කරනවා කියලානේ දැන් හිතන්නේ. එතකොට මොකද වෙන්නේ? අර phone numbers වෙනස් කරලා දෙනවා නම් ඒ phone number එකට යනවා one time password එක. එතකොට අනිත් එක්කන දැනගන්නවා මෙයා try කරනවා කියලා. සහ මේ කොහොමත් ඒක කරගන්න හරි අමාරුයි.
හිත හදාගන්න පා ඊමේල් කියන ඒවා හදාගන්න පුළුවන් මහ ලොකු දේවල් නෙවෙයි. ඒක තමයි අපි හදද්දී අපි හිතනවා වැඩක් නැහැ ෆෝන් නම්බර්ස් දාන්න ඕනේ නැහැ නම්මනම් කිල්ලෙල්ල. අපි එහෙමනේ ඒ වෙලාවට ඔය නිකන් එක කටව ගන්නවා. ඊට පස්සේ මේ වගේ එකක් වුණාම උත්තර නැහැ හොයාගන්න. නේද? ඒක තමයි. හරි මේ කාගේ මෙයාගේ වීඩියෝ එක පොඩ්ඩක් බලන්න. මම හිතනවා මේ වගේ දේවල් ඉස්සරහට හදයි කියලා හැමෝම මොනවා හරි නිර්මාණයක්. දැන් අපි ඉගෙන ගත්ත දේවල් පාවිච්චි කරලා. හරි අපි නතර වෙමුද? කවිත්